ආර්වී රම්පකට ඇසස් බුක් එකක් විනාඩි 5. වොලියුම යන්න පික්සා ටැප් එකට. ප්ලස් මාක් එක ක්ලික් කරලා ෆ්‍රී ස්ටයිල් යන්න. දැන් දවසට අදාළ ස්ක්‍රීන්ෂොට්ස් තුනයි මේන් ස්ක්‍රීන්ෂොට් එකයි ඇඩ් කරන්න. දැන් සුදු පාට කැන්වස් එක 16:9ට ෆ්‍රී සයිස් කරගන්න. ෆොටෝස් ටික මෙන්න මේ විදිහට හදාගන්න. උඩින්ම දාන්න ටේට් එක. ඊට පස්සේ නම ID නම්බර් එක ෆෝන් නම්බර් එකයි දාන්න. දැන් අපි SS book එකේ පළවෙනි පිටුව හදලා ඉවරයි. මේක සේව් කරගෙන අපි යමු දෙවෙනි පිටුවට. දෙවෙනි පිටුව ඔයා දාන්නේ ඔයා subscribe කරපු YouTube channel එක. coming soon කියලා තියන්නේ ඉස්සරහට එන්න තියෙන projects. ඒවට ඉඳ තියාගන්න. ඒකත් කලින් එක වගේම විස්තර දාලා කලින් කරා වගේම හදන්න. දැන් යන්න ඕනේ CAM scanner app එකට. උඩම තියෙන dot එක ක්ලික් කරලා import pictures දෙන්න. කලින් අපි හදපු pages දෙක පිළිවෙලට add කරන්න. ඊට පස්සේ PDF එක ඔබලා ෆයිල් එක මෙහෙම rename කරන්න ඕන. මුලින්ම ID එක underscore එකක් තියලා D කියලා type කරන්න. D capital වෙන්න ඕනේ. space එකක් තියලා අංකය දාන්න. මාසේ 24 වෙනිදාට ඔයා හදපු ඔක්කොම එක PDF එකකට දාලා Telegram bot එකෙන් අප්ලෝඩ් කරන්න ඕනේ. මේ විදිහට තමයි Telegram bot ඔයාගේ SS book PDF එක අප්ලෝඩ් කරන්නේ.